දරුවන් උදෙසා බයිබලයක්. නෝවා සහ මහත් ජලගැල්ම. නෝවා දෙවියන් වහන්සේට නමස්කාර කළ මනුෂ්‍යයෙක්. අන් සියලු දෙනා දෙවියන් වහන්සේ ප්‍රතික්ෂේප කොට දෙවියන් වහන්සේට අකීකරු වුණා. එක් දවසක් විශ්වාස කිරීමට පවා නොහැකි දෙයක් දෙවියන් වහන්සේ නෝවාට වදාළසේක. එනම් මම මේ නපුරු ලෝකය විනාශ කිරීමට යනවා. ඔබේ පවුල පමණක් ඉන් බේරේවි. දෙවියන් වහන්සේ නෝවාට අනතුරු අංවමින් පැවසුවේ මහා ජලගැල්මක් විත් මුළු ලෝකයම වසා ගන්නා බවයි. ඔබේ පවුලට හා බොහෝ සතුන්ට සිටීමට හැකි විශාල ලීනැවක් හදන්නයි නෝවාට නියම කළසේක. දෙවියන් වහන්සේ නෝවාට පැහැදිලි උපදෙස් ලබා දුන්සේක. නෝවාද ඉතා කාර්යබහුල විය. නෝවා නැවක් සාදන්නේ ඇයිදයි විස්තර කර දෙන විට ඒ අසා සිටි මිනිසුන් නෝවාට සමච්චල් කළා. නමුත් නෝවා දිගටම නැව සෑදුවා. ඒ අතරතුර දෙවියන් වහන්සේ පිළිබඳව ජනතාවට පැවසුවා. නමුත් කවුරුන් ඔහුට සවන් දුන්නේ නැහැ. නෝවාට ඉතා විශාල ඇදහිල්ලක් තිබුණා. මීට පෙර කිසි දිනකවත් දැක නොමැති වුණත් නෝවා දෙවියන් වහන්සේ විශ්වාස කළා. ඉක්මනින්ම නැවට අවශ්‍ය සෑම දෙයක්ම එහි තැන්පත් කළා. ඉන්පසු සතුන් නැව ඇතුළට දැම්මා. දෙවියන් වහන්සේ සමහර සතුන් වර්ග වලින් සද්දෙනා බැගින්ද අනෙකුත් සතුන් අතරින් දෙදෙනා බැගින්ද ඇතුළු කරන්නට අණ කළසේක. මහා විශාල සතුන් මෙන්ම කුඩා සතුන්ද විශාල පක්ෂීන් මෙන්ම පුංචි කුරුල්ලන්ද නැවට ඇතුළු කළා. නෝවා සතුන් නැව තුළට රැගෙන එන විට මිනිසුන් නෝවාට අපහාස කරන්න ඇදී. ඔවුන් දෙවියන් වහන්සේට විරුද්ධව පව් කිරීම නතර කළේ නැහැ. ඔවුන්ට නැව ඇතුළට යාමට අවසර ඉල්ලුවේ නැහැ. අවසානයේ සෑම වර්ගයකම සතුන් හා කුරුල්ලන් නැවට ඇතුළු විය. දැන් ඔබ ඔබේ පවුලත් සමග නැවට ඇතුළු වන්නේයයි දෙවියන් වහන්සේ නෝවාට ආරාධනා කළසේක. නෝවා ඔහුගේ භාර්යාව, ඔහුගේ දරුවන් තිදෙනා සහ ඔවුන්ගේ භාර්යාවන් නැවට ඇතුළු විය. එවිට දෙවියන් වහන්සේ නැවේ දොර වැසූසේක. ඉන්පසු වැස්ස පටන් ගත්තා. මහා ලොකු වර්ෂාවක් දින 40ක් පුරා දවාලේත් රාත්‍රියේත් එක දිගට පොළොව මත වැටුණා. ජලගැල්ම සියලු නගර හා ගම්වලට පැතිර ගියා. වැස්ස නතර වූ පසුව කඳු පවා යට වී තිබුණා. ජලගැල්ම ඉහළ යාමත් සමග නැව කඳු මුදුනක නතර වුණා. සමහර විට නැව ඇතුළත අන්ධකාරව හා ගැස්සීම් සහිත විතා භයානකව පවතින්නට ඇති. ජලගැල්මෙන් නෝවා රැකගනු ලැබුවා. මාස 5ක ජලගැල්මෙන් පසු දෙවියන් වහන්සේ විසින් වේලි සුළඟක් එවනු ලැබුවා. නැව අරණත් කන්ද මත නතර විය. ජලය බැස යන තෙක් තවත් දින 40ක් නෝවාට නැව තුල සිටීමට සිදුවිය. නෝවා නැවේ කවුළුවක් හැර කපුටෙකු සහ පරවියෙකු පිටතට යවිය. ඒත් පරවයාට රැඳී සිටීමට පිරිසිදු වියලි තැනක් නොතිබූ බැවින් නැවත හැරී නැවට පියබා ආවේය. සත් දවසකට පසු නැවතත් පරවයා නැවෙන් පිටතට හැරියේය. පරවයා ආපසු නෝවා වෙතට ආවේ අමු ඔලීව දළුවක් හොටෙන් රැගෙනය. නෝවා තව සත් දවසක් බලා සිට පරවයා පිටතට හැරියේය. ඌ නැවත හැරී නාවේය. ජලය පොළොව මතු පිටින් සිඳී ගොස් තිබූ බව නෝවාට තහවුරු විය. සියලු ආකාර සත්වයන්, පක්ෂීන් නෝවාගේ පවුලේ සියලු දෙනාටද නැවෙන් පිටතට එන ලෙස දෙවියන් වහන්සේ වදාළසේක. භයානක ජලගැල්මෙන් ඔහු සහ ඔහුගේ පවුලේ සියලු දෙනා බේරා ගැනීම උදෙසා පූජාසනයක ගොඩනගා නෝවා දෙවියන් වහන්සේට නමස්කාර කළේය. නෝවා තුළ කොතරම් මහත් කළගුණ දැක්වීමක් ඇතිවන්නට ඇද්ද? දෙවියන් වහන්සේ නෝවාට අනගි පොරොන්දුවක් දුන්සේක. එනම් මින්මතු මිනිසාගේ පාපය විනිශ්චය කරමින් ජලගැල්මකින් ලොවට පහරත් නොදෙන බවය. දෙවියන් වහන්සේ මෙම අනගි පොරොන්දුව සඳහා සිහිවීමේ ලකුණක් දුන්සේක. දේ දුන්න එම පොරොන්දුවේ ලකුණ විය. ජලගැල්මෙන් පසු නෝවා සහ පවුල අලුත් ආරම්භයකට යොමු වුණා. කල්ගත වෙත්ම නෝවාගෙන් පැවත අය මුළු පොළොව පුරා පැතිර ගියා. ලෝකේ සියලු ජාතීන් නෝවා සහ ඔහුගේ පුතුන්ගෙන් පැවත එන්නන් විය. ආමෙන්. දෙවියන් වහන්සේ දන්නවා අප වැරදි කර ඇති බව. එම වැරදි උන්වහන්සේ පාපය ලෙස හඳුන්වනසේක. පාපයේ කුලිය නම් මරණයයි. උන්වහන්සේ ජීවමානව නැවත ස්වර්ගයට නැගුණු නිසා අපගේ පාප උන්වහන්සේට කමා කළ හැක. ඔබට පාපයෙන් මිදීමට අවශ්‍ය නම් දෙවියන් වහන්සේට කියන්න. ආදර දෙව් පියාණනි, ජේසුස් වහන්සේ මා වෙනුවෙන් මැරී නැවත නැගිටිනු බව මම විශ්වාස කරමි. මගේ ජීවිතයට පැමිණ මගේ පව් වලට කමාව දුන මැනව. එවිට මට ඔබ වහන්සේ සමග නව ජීවිතයක් ගත කළ හැක. සදා කාලයටම ඔබ සමග ඔබේ දරුවෙකු ලෙස ජීවත් වීමට උදව් කළ මැනව. ආමෙන්. සෑමදාම බයිබලය කියවමින් දෙවියන් වහන්සේට යාඥා කරන්න. ලියුවේ එඩ්වඩ් හිව්ස්, ඉදිරිපත් කරන්නේ ඇන්ඩ්‍රු පෝල්. contact www.bibleforchildren.org